Guys. ඔන්න ඉතින් අදත් ඔයාලා පිළිගන්නවා අපේ SL Drops YouTube channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් කට්ටිය දකින්න ඇති අද ගෙනත් තියෙන වීඩියෝ එක ගැන thumbnail එකේ දාලා තිබ්බ විස්තරයක්. ඉතින් අද ගෙනත් තියෙන්නේ මීට මාස දෙකකට විතර කලින් ලිස්ට් වෙච්ච airdrop එකකින් ලිස්ට් කරපු හැම්ස්ටර් කොයින් එක ෆ්‍රී දෙන ඉවෙන්ට් එකක් ගැන. ඉතින් මේක සම්පූර්ණයෙන්ම Binance through run වෙන ඉවෙන්ට් එකක්, Binance එකෙන් ඕගනයිස් කරපු. ඉතින් කිසිම විදියක රිස්ක් එකක් නෑ. ඒ කියන්නේ අපිට සම්පූර්ණයෙන්ම ෆ්‍රී මේ ක්‍රිප්ටෝ කොයින්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ හැබැයි සාමාන්‍ය සැලකිය යුතු මට්ටමක ලොකු වැලියු එකක් තියෙන කොයින් වර්ගයක් නෙමෙයි මේ හැම්ස්ටර් කොයින්ස් කියන්නේ. මේක හැම්ස්ටර් කොම්බැට් කියන එයාඩ්‍රොප් එක හරහා ලිස්ට් වෙච්ච කොයින් එකක්. ඉතින් මං පෙන්නන්නම් අපි කොහොමද මේ හැම්ස්ටර් කොයින්ස් ටික අපි අපේ ස්පොට් වොලට් එකට ක්ලේම් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ අපි මේ වීඩියෝ එක බලන ඔයාලා වෙනුවෙන්ම ගෙනත් තියෙනවා ෆ්‍රී රීලෝඩ් ගිව් එකක්. ඉතින් අපේ කලින් වීඩියෝ එකේ රීලෝඩ් එක ගිව් අපේ කලින් වීඩියෝ එකේ රීලෝඩ් ගිව් විනර්ස් ලා ඉතින් අපි ටෙලිග්‍රෑම් ගෲප් එකේ දාලා තියෙනවා. ඉතින් මතක් කරනවා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා බෙල් icon එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා description එකේ. ඒකෙනුත් ගිහිලා Telegram group එකට join වෙන්න. මොකද අපේ reload giveaways වල winners ලා අපි තෝරන්නේ අපේ Telegram group එක හරහා. ඉතින් කලින් giveaway එකේදී පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අපේ giveaway winners ලා අපේ group එකේ දාලා තිබ්බට එයාලගේ details ගන්න විදියක් නෑ. Telegram group එකට join වෙලා නෑ. ඉතින් මේ වීඩියෝ එකෙත් අපි giveaway එකක් ලබා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලා අපේ Telegram group එකට join වෙලා ඉන්න. ඉතින් මං කියන්නම් කොහොමද මේ giveaway එකට participate වෙන්නේ කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන පොඩිම පොඩි දේ අපේ වීඩියෝ එක බලලා ගිහිලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔයාලට එතකොට ඔටෝම ඔයාලව අපේ රීලෝඩ් giveaway එකට participate වෙනවා. ඉතින් අපි වීඩියෝ එකට යන්. මම මේ ඉවෙන්ට් එකට දාලා ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. අපේ Telegram group එකෙත් මම ලින්ක් එක දාලා තියෙනවා. මුලින්ම අපි ඉවෙන්ට් එක ගැන කතා කරොත් Binance එකේම මේ රාමදාන් රෙඩ් පැකට් ගිව්අවේ කියලා තමයි මේ ඉවෙන්ට් එක දීලා තියෙන්නේ. ඉතින් මේකේ අපිට බලා ගන්න පුළුවන් මේ රෙඩ් පැකට් මුලින්ම ලින්ක් එකෙන් ගිහපුවාම පළවෙනියටම මුලින්ම රෙඩ් පැකට් එකක් අපිට ක්ලේම් කරගන්න පුළුවන් ඔක්කොම යූසර්ස්ලාට. ඊට පස්සේ එක ෆ්‍රෙන්ඩ් කෙනෙක්ට ඉන්වයිට් කරන ගානේ අපිට මේකේ රෙෆරල් වලින් අලුත් ගිව්අවේ රෙඩ් පැකට්ස් දිනා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පල්ලෙහාම තියෙන ආ ඒකේ එයාලට අපි දැනගන්න තියෙනවා තමයි ඉන්විටේෂන් රැන්කින් කියන්නේ මෙතන අපි top 10 in users invite කරලා තියෙන users ලාට මෙයාලා වෙනම රිවෝඩ් එකක් USDT 50ක රිවෝඩ් එකක් හම්බෙන එක සාමාන්‍ය ටිකක් අමාරුයි සාමාන්‍ය ලොකු කොමියුනිටි එකක් ඉන්න කෙනෙක්ට නම් ප්‍රශ්නයක් නෑ. Top 10 users invitation කරපු අයට තමයි ඒක තියෙන්නේ. ඉතින් මුලින්ම මේ විදිහට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මං දාලා තියෙන ලින්ක් එකෙන් ගියපුවහම මේ වගේ තැනකට ඔයාලව ලොග් වෙන්න පුළුවන්. මං මුලින්ම ලින්ක් එකෙන් ගිහින් පෙන්නන්නම් කොහොමද මේ ඉවෙන්ට් එකේ තියෙන ෆ්‍රී ක්‍රිප්ටෝ කොයින්ස් ටික ක්ලේම් කරගන්නේ කියලා. මං මුලින්ම අපේ Telegram group එකේ දාලා තියෙන ලින්ක් එකෙන්ම ගිහින් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි අපේ Telegram group එකේ ලින්ක් එක දාලා දෙන්නේ. මේ උඩම ඔය රමදාන් රෙඩ් පැකට් ගිව්අවේ කියන එක. ඉතින් මං ලින්ක් එකෙන් ගිහින් පෙන්නන්නම් ඔන්න ඔය විදිහට. ලින්ක් එක උඩ එක පාරක් ටච් කරපුවාම ඔන්න ඔය විදිහට රීලෝඩ් වෙනවා. සාමාන්‍යයෙන් මේකේ Binance web එකට තමයි අපිව රීලෝඩ් වෙන්නේ. මේ ලෝඩ් වෙනකොට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඒක සාමාන්‍ය Binance එකේ වෙබ්සයිට් එක සාමාන්‍ය ලැග් වෙන ගතියක් තියෙන එක සාමාන්‍ය දෙයක්. මෙන්න මේ විදිහට තමා අපිට ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන්. අපිට මුලින්ම මොබයිල් යූසර් කෙනෙක්ට නම් මුලින්ම ඔය විදිහට ගියපුවාම Binance app එක තියෙන කෙනෙක්ට මේ වගේ නොටිෆිකේෂන් එකක් එනවා. ඒකෙන් go to app කියන එක දෙන්න. එතකොට අපි ඇප් එක හරහාම මේ ඉවෙන්ට් එකට පාටිසිපේට් වෙන්න පුළුවන්. නැත්නම් මෙතන ඊමේල් එක පාස්වර්ඩ් එක දීලා වෙනම යන්න ඕනේ අපි. මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. බලා ගන්න පුළුවන් අපිට. මේ වගේ රමදාන් රෙඩ් පැකට් ගිව් අවේ කියන එක තමයි තියෙන්නේ. ඉතින් ආයෙමත් මතක් කරනවා අපේ ෆ්‍රී රීලෝඩ් ගිව් එකට පාටිසිපේට් වෙන්න අපේ Telegram group එකට ජොයින් වෙලා ඉන්න. මොකද කලින් ගිව් අවේ එකේ අපි විනර්ස්ලා තේරුවාට විනර්ස්ලාගේ ඩීටේල්ස් ගන්න විදියක් නෑ අපිට රීලෝඩ් එක දෙන්න. මේ ඉන්බොක්ස් මැසේජ් දාන්න කොහෙටවත් දාලා තිබ්බේ නෑ. මං හිතන්නේ ගෲප් එකේ විනර්ස්ලා ඉන්නේ නැතුව ඇති. මේකෙත් අපි ඒ රීලෝඩ් ගිව් එක දීලා තියෙනවා. ඉතින් කට්ටිය Telegram group එකට ජොයින් වෙලා ඉන්න. මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් මුලින්ම ගියපුවාම. මුලින්ම කියන්න ඕනේ ඉතින් මේ හැම්ස්ටර් කොයින් එක සාමාන්‍ය ලොකු වැලියු එකකට තියෙන කොයින් එකක් නම් නෙමෙයි. මේ වෙද්දි සාමාන්‍ය හැම්ස්ටර් කොයින් සාමාන්‍ය 8ක් 10ක් වගේ එක පැකට් එකකින් රෙඩ් පැකට් එකකින් අපිට ක්ලේම් කරගන්න පුළුවන්. මුලින්ම ගිහපන් මේ ක්ලේම් කියන බටන් එක උඩ එකපාරක් ටච් කරපුවාම ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන් රෙඩ් පැකට් එක. මගේ පේනවා එක රෙඩ් පැකට් එකක් මං ක්ලේම් කරලා තියෙන්නේ. මං ඒකේ ප්‍රූෆ් දැම්මා අපේ Telegram group එකේ. මං ඔතන ක්ලේම් කියන ඔප්ෂන් එක උඩ ගියපුවාම ඔන්න ඔය විදියට ක්ලේම් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මට එතන හැම්ස්ටර් කොයින්ස් 6.6 වගේ හම් වෙලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ලොකු වැලියු එකක් නන් නෑ. ඒ වුණාට මේවා ක්‍රිප්ටෝ කොයින්ස් කියන්නේ ඉතින් සාමාන්‍ය මාකට් එකේ තියෙන වෙනස් වීම් එක්ක අප් ඩවුන් වෙන්න පුළුවන් ඉතින් ක්‍රිප්ටෝ කොයින්ස් වල වැලියු එක. ඉතින් මෙතනින් ඊට පස්සේ එහෙම තියෙනවා share to win කියලා. මම එතනින් බැක් වුණාම ඔන්න ඔය විදියට මගේ උඩ බලා ගන්න පුළුවන් මගේ රිවෝඩ් එක 0.02 USDT තියෙන්නේ එතන. කලින් මගේ පැකට් දෙකේම වැලියු එක ඔතන තියෙන්නේ. ඉතින් මේ වගේ මට තව මේ මෙතනින් ඉන් රෙෆරල් ඉන්වයිට් කරලා තව ගිව් අවේස් මෙතනින් ගන්න පුළුවන්. මෙතනින් ෂෙයා ටු වින් කියන එක උඩ පාරක් ටච් කරපුවාම මෙන්න මේ විදිහේ ලින්ක් එකක් අපිට මෙතනින් කොපි කරගන්න පුළුවන්. එතනින් ගිහිල්ලා මුලින්ම අපිට ඉන්වයිට් කරලා වෙනම රෙඩ් පැකට්ස් එතන අර්න් කරගන්න පුළුවන්. මං ඉතින් මේ ඒ ඉවෙන්ට් එකට එන ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ටෙලිග්‍රෑම් ගෲප් එකෙත් දාලා තියෙනවා ලින්ක් එක. ඉතින් ඒකෙන් යන්නත් පුළුවන්. ඊට පස්සේ කට්ටිය පුළුවන් තරම් ඉතින් ෂෙයා කරලා මේකේ රෙඩ් පැකට්ස් වැඩියෙන් ගන්න පුළුවන්. මං ලයිව් මාකට් එකෙත් පෙන්නන්න ඕන හැම්ස්ටර් කොයින් එකේ වැලියු එක. ලොකු වැලියු එකකට නම් නෑ. උඩ සර්ච් බාර් එකේ ගිහිල්ලා මෙතන HM මේ තියෙන හැම්ස්ටර් HMSTR කියලා කොයින් එක මෙන්න මේ උඩම තියෙන කොයින් එක සාමාන්‍ය 0.01කට වගේ පොඩි ප්‍රයිස් එකකට තියෙන කොයින් එකක්. සාමාන්‍ය රෙඩ් පැකට් එකකින් සාමාන්‍ය ඔය වගේ කොයින් තමයි දෙන්නේ. මෙන්න මේ විදිහේ අපිට බලා ගන්න පුළුවන්. ඇවිල්ලා සාමාන්‍යයෙන් මේක මාස ඇවිල්ලා පහක් විතර වෙන කොයින් එක සාමාන්‍ය හොඳ වැලියු එකට ලිස්ට් වෙලා තියෙන 0.01 වගේ ප්‍රයිස් එකට මේක සාමාන්‍ය එයාඩ්‍රොප් එකකින් හැම්ස්ටර් කොම්බැට් කියන එයාඩ්‍රොප් එකකින් ආපු වීඩියෝ එක මේ වීඩියෝ නෙමෙයි හැම්ස්ටර් කොම්බැට් කියන එයාඩ්‍රොප් එකකින් ආපු කොයින් එකක් මේක. ඉතින් කට්ටිය බලලා වැඩේ කරගන්න. ඉතින් මේ වගේ ඉස්සරහටත් එන අලුත් ක්‍රිප්ටෝ ඉවෙන්ට්ස් ඒ කියන්නේ Binance Bybit වගේ ලිස්ට් වෙන ක්‍රිප්ටෝ ඉවෙන්ට්ස් වගේ එක්ස්චේන්ජ් වල ලිස්ට් වෙන ඉවෙන්ට් ඊට පස්සේ එයාඩ්‍රොප්ස් Telegram airdrop testnet airdrop වගේ එයාඩ්‍රොප් ගැන මේ අපේ channel එකෙන් ඉතින් ඉස්සරහට වීඩියෝ ගේනවා. ඉතින් මේ වගේ e-money සම්බන්ධ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.